ආයිතේ පුංචිලාපන බබාලා මින්නා බබාලා මාත්‍රාට පේන්නේ පොඩි ළමයිට පේන්නේ පුංචිලාපන හැමෝටම පුංචිලාපන කතා කරපැන්නවත් පුංචිලාලදී සෙල්ලම් පෙන්නන්නේ කිව්වේ. හැමෝටම පුංචිලාපන පොඩි ළමයිට පේන්නේ පුංචිලාපන ටටා එකක් දෙන්න බණ. ඉතේ පුංචිලාපන ටටා එකක් කියම දින පුංචිලාපන කොහමද පුංචිලාපන බබාලා මාත්‍රාට පේන්නේ පොඩි ළමයිට පේන්නේ පුංචිලාපන පොඩි කටිය සෙල්ලම් ගමන් බෙල්ලි පෙල්ලි පිනුවීම ගහන විදිහ දෙමින් පෙල්ලල ගහපන් බණ. ආන්නේ. ඉතින් තවත් ගමනක් පුංචිලාපන කීනමක් කමන තව ගමනක් පුංචිලාපන කතා කරපැන්නවත් පුංචිලාලදී කීනමක් කමන තව ගමනක් බිමින් ගසන ගහලා පෙන්නපන් ඉතින්. හරි. තව ගමනක් බිමින් ගසන ගහලා පෙන්නපන්. ගහපන් ඉතින් පුංචිලාල. ආන්නේ. ඉතින් පුංචිලාපන කීනමක් කමන මේ පැත්තෙන් උතැලි උඩින් උත් පැනලා ගහලා පෙන්නපන්. ආන්නේ. ඉතින් තවත් ගමනක් පුංචිලාපන කීනමක් කමන තව ගමනක් ගහලා පෙන්නපන්. ආන්නේ. ඉතින් පුංචිලාපන කීනමක් මහන පුංචිලාපන කොහොමද ඉස්සර රජ කාලේ වන්නි පලාතේ ආතල සිනෙකු තුනාම ලීකෝට්ටුවක් එම කරේ තියාගෙන උදේ හැන්දනකල් තනින් වාඩි වෙලා කල්පනෙන් හොදිස්සෙන් මේ ඔය පුංචිලාලදී ලීකෝට්ටුවක් එම කරේ තියාගෙන හරක් දැක්කුලද අලේම ගෙලහටි කොයි ගියාද මීහටි කොයි ගියාද වත්තකඩි ගියාද හේන වලට ගියාද ඒ වගේ පුංචිලාපන් ලීකෝට්ටුවක් එම කරේ තියාගෙන උදේ හැන්දනකල් තනින් වාඩි වෙලා කල්පනෙන් හොදිස්සෙන් වටපිටේ බලාගෙන කොහොමද පුංචිලාපන් හරක් දැක්කු බදාරේ අනේම ගෙලහටි කොයි ගියාද මීහටි කොයි ගියාද වත්තකඩි ගියාද හේරකඩි ගියාද ඒ වගේ පුංචිලාපන් ලීකෝට්ටුවක් එම කරේ තියාගෙන උදේ හැන්දනකල් තනින් වාඩි වෙලා කල්පනෙන් හොදිස්සෙන් වටපිටේ බලාගෙන කොහොමද පුංචිලාපන් හරක් දැක්කු බදාරේ අනේම ගෙලහටි කොයි ගියාද මීහටි කොයි ගියාද වත්තකඩි ගියාද හේන වලට ගියාද ඒ වගේ පුංචිලාපන් ලීකෝට්ටුවක් එම කරේ තියාගෙන හරක් දැක්කු බදාරේ ඉතින් පුංචිලාපන් ලීකෝට්ටුවක පැත්තක දාලා පුංචිලාපන් බබාලා මාත්‍රවල පේන්නේ පොඩි ළමයින්ට පේන්නේ අර කතා කරපැන්නවත් පුංචිලාලා සෙල්ලම් පෙන්නන කියලා පුංචිලාපන් බිමින් උත් ගහලා පෙන්නපන් පොඩි ළමයින්ට පේන්නේ ආන්නේ ඉතින් පුංචිලාපන් කියනවක්ක මහන පුංචිලාපන් මේ පැත්තෙන් උතෑලි පුංචිලාපන් ඉස්සර රජ කාලේ අර හනුමා පුංචිලාපන් ගිනි වලින් පැනගෙන ගිරති ඒ වගේ පුංචිලාපන් ගිනි වල ලක්කෙම හදන විදියක් නැති හින්දා මේ රවුමක් හදලා පෙන්නන්නම් කොහොම ඉස්සර රජ කාලේ හනුමා පැලිතාලේ ආන්නේ ඉතින් මේ පැත්තෙන් උසර පුංචිලාපන් හිරි වෙනදු බෙල්ලක් කොන්දක්කම කඩාගෙන දුව මේ පැත්තෙන් උසර පැනපම් බලති අනේ ඉතින් පුංචිලාපන් සෙල්ලම් කරගෙන ඉන්නකොට පුංචිලාලදී ඉතින් පුංචිලාල කාල සීමා තරකේ පුංචිලාපන් කුංචිලාල හිතර කෙල්ලෙක්ගේ බාණ්ඩ යන්නේ ඉතින් කෙල්ලෙක්ගේ බාණ්ඩ යද්දි කෑගි මල්ලක්කේම කරේ තියාගෙන නැන්ද මාම මනමාලෙක්ගේ බාණ්ඩ කැවුම් කෙහෙලිගිරි කියලා බත් මාළුතෙන් බරින් බරටේම කපුරාලේ කද මල්ලක්කේම උස්සාගෙන නැන්ද මාම මනමාලෙක්ගේ බාණ්ඩ ටෑගි මල්ලක්කේම කරේ තියාගෙන නැන්ද මාම මනමාලෙක්ගේ බාණ්ඩ ටෑගි මල්ලක් උස්සාගෙන දුර ගමනක් පුංචිලාල කෙල්ලෙක් බාණ්ඩ කරලා තියෙනවා ඉතින් හරි වැඩේට ගියාන් පස්සේ පුංචිලාපන් කෙල්ල කැමති නැති වෙලා ඉතින් ගෙදරම පස්සේ පුංචිලාල කෙල්ල කැමති නැහැ කියලා කිව්වන් පස්සේ තරහ වෙලා ඉතින් බබාලා මාත්‍යෙලම කියන ටැග් එම දෙන්නම් කියලා කියනවා අරන් ගිහලා මනමාලෙක්කේම කසද බන්දාල් දෙන්න නැගිටපන්. ඉතින් කෙල්ල බැල්ලේ තියෙන උගා කලින් ආවේ නැති හින්දා ඒකත් තරහ වෙන්න නැගිටපන්. පුංචිලාල නැගිටපන්. බෑද? ඉතින් පුංචිලාල ගම්මා තාත්තේම කියන වෙන කසදකේ බන්දාල් දෙන්නම් කියලා කියනවා නැගිටපන්. පුංචිලාල නැගිටපන්. බෑද පුංචිලාල? ඉතින් පුංචිලාපන් කියන දෙයක් නැහැ ඉස්කෝලේ ගිහපු කාලේ පොඩි සීනු පල් දිති අර යාළු වෙච්ච එක මනමාලි කතා කරනවා. අන්න මනමාලි කතා කරනවා. ඉතින් පුංචිලාපන් කියනවක් කොමන බිමින් උත් ගහලා පෙන්නපන් බාඩදී. අනේ ඉතින් පුංචිලාපන් කොහමද අදේ රටේ හොරින්නවල ගෙවල් කන්නවා බඩු ගන්නවා මංකොල්ල කනවා කපුරාලත් කුංචි හොරෙක් කියලා ජනෙල්ලේ මහදලි විදියක් නැති හින්දා ලනුපොඩේ කී පුංචිලාපන් අඹරලා පෙන්නන්නම් කල්පනෙන් හොදිස්සෙන් බලලා කවුරු නැති වෙලාවේ ගෙට ගිහිල්ලා බඩු ගත් වෙදී පෙන්නපන් කල්පනෙන් හොදිස්සෙන් බලලා කවුරු නැති වෙලාවේ අර ජනෙල් කූර්මයක් කළා ගෙට රිංගලා බඩු ගත්තලු අනේ ඉතින් පුංචිලාපන් ගෙට ගිහිල්ලා බඩු ගත්තා නම් කාගෙද බේගෙන ගෙදරේ මෙන්නකොට ඉතින් කවුරු පොලිසියට කෝල් එකක් එමු දිනු පුංචිලාපන් පොලිසියෙන් අල්ලගත්තොත් එමේ නිකන් අරින්නේ නැහැ නේ පුංචිලාලදී දෙකක් තුනක් ගහලා අර මාංජි කුට්ටමක් එම දාලා කොහමද පුංචිලාපන් පොලිසිය එක්ක අංගිට දාලා තියෙන්නේ හරි හොරා කියලා ඊවාසෙනම කඩනම මංකොල්ල කනම ගමේ තියෙන හරියන්නේ නැහැ කියලා දෙකක් තුනක් ගහලා මාංජි කුට්ටමක් එම දාලා පුංචිලාපන් පොලිසිය එක්ක අංගනවා පුංචිලාලදී වැරදි කරපෙන්න පුංචිලාපන් දෙකක් තුනක් ගහලා මාංජි කුට්ටමක් එම දාලා පුංචිලාපන් කොහමද පුංචිලාපන් පොලිසිය එක්ක අංගිට දාලා තියෙන්නේ හරි හොරා කියලා ඊවාසෙනම කඩනවා මංකොල්ල කනම ගමේ තියෙන හරියන්නේ නැහැ කියලා දෙකක් තුනක් ගහලා මාංජි කුට්ටමක් එම දාලා පුංචිලාපන් පොලිසිය එක්ක අංගනවා ඉතින් පුංචිලාපන් කතා කරපැන්නවත් පුංචිලාපන් බබාලා මාත්‍රවල පෙන්නේ පොඩි ළමයින්ට පෙන්නේ පොඩි කටේ පිනුම් ගහන විදියත් බිමින් ගහලා පෙන්නපන් බිමින් ගහපන් ඉතින් අන්නේ ඉතින් මේ පැත්තෙන් උත් ඇලි උඩින් උත් පැනලා ගහලා පෙන්නපන් අන්නේ ඉතින් පුංචිලාපන් කොහොම සිංහ රජ කාලේ අර නඩුවක් කියලා පැටනුවන් පස්සේ අර ගම මැද්දේ මෙක්කන් කියලා හැමෝම කතා වෙලා අර වැරදි කරපු හින්දා උල තිබ්බලු සිංහ රජ කාලේ නඩුවක් කියලා පැටනුවන් පස්සේ ගම මැද්දේ මෙක්කන් කියලා හැමෝම කතා වෙලා උල තියලා ඉතින් පුංචිලාපන් උලෙන් දෙමනක් බෑනේ පුංචිලාපන් බබාලා මාත්‍රවල පෙන්නේ පොඩි ළමයි පෙන්නේ කතා කරපැන්නවත් හැමෝටම සෙල්ලම් පෙන්වන කියලා පුංචිලාලදී කතා එකක් දෙන්න බලන්න KMJTV සබස්ක්‍රයිබ්ස් කර දිනපතා නවතම වීඩියෝ ලබා ගන්න.